කොහොමද කියලා මේ කමෙන්ට් එකක් දාගෙන යන්න ඇති. අපි අද මොකද කරන්නේ? මට කෝල් එකක් ආවා පොඩ්ඩක් මේ තාත්තගෙන් එන්න කියලා. මේ ඉඩමට එන්න කියලා. ඒවතරන්ද එන්න බර. යමු. ඒක නේ මේ මෙතන මේ යාළු දෙන්නෙක් රණ්ඩු කරනවා. බහන් ලස්සනයි. Hello, Mr. Climax. කලින් වීඩියෝ එකේ රොකිව මේ නවන්නව වැවකට මේ තමයි මේ ඇඹලි පිටි චාන්ද්‍රිකා මේ තියන්නේ වැව මම ලින්ක් එක දාන්නම් යටි බලන්න එකත් රොකිව නවන්න ගියද බලමු කියලා ඔන්න අපි ආවා ඇත මොන්ටි කින්න පේනවා මේ GoPro එකට නම් බලන්න ඊළඟට මොකද කරන්නේ කියලා බලන්න ඇති මේ මොකද්ද කියලා නේද මේ කෙක්කක් අපි යන්නේ පොල් කඩන්න ආච්චි යනවා ඉස්සරහලා ඈත යනවා පේනවා පොඩි කෙක්කක් හා අද ඉතින් ඕක තමයි වැඩේ පොල් කඩන්න තියෙන්නේ සාමාන්‍ය මේ වගේ සෙට් එක ලේටලා තියෙන්නේ අච්චි ගෙඩම හරි නෝකේ වැඩේ පොඩි ආරක් යනවා අපේ ඉඩමද මෙතන යන්න ගියා වැඩේද මෙතනින් එහා පැත්තට පැන ගන්නවා
බලමු කියලා නේද එහා පැත්ත පැනගත්තා අම්මේ යා මඩ කොහමද ආවා හොඳටම කැලේ බිල තියෙන්නේ නිදි කුඹ තියෙනවා තරප්පුත් නැතුව අච්චියම නේද වතුර වැඩේ ඔන්නෝමයි තියෙන්නේ දවස ගෙවෙන්නේ පොල් කඩලා කුරුඹ ගෙඩියක් බීලා තමයි ගෙදර යන්නේ හැමදාම පොල් කඩන දවසට තියෙන කුරුඹ ගෙඩියක් බොනවා තමයි වෙරයි ඔන්නම ඇති අද අපේ බ්ලොග් එකේ උරනේ මහන්සි දැන් ගෙදරකින් ඔස්සක් දා ගන්නවා එහෙනම් අයි ඊළඟ පාර හම්බු තමක් කරි වීඩියෝ එකේ එහෙනම් පස්සෙන් ගුඩ් බයි